Hi guys, අද මම අන්බොක්ස් කරගන්න යන්නේ DJI ලගේ Osmo Mobile 7 එක. ඉතින් මේ ගිම්බල් එක රිලීස් වුණේ 2025. ඉතින් තවත් මේ ගිම්බල් එක ගැන කතා කරොත් මේ ගිම්බල් එකේ 3 axis gimbal stabilization එකක්, ඒ වගේම built-in tripod එකක්, ඒ වගේම comfortable grip එකක් එක්ක අපිට වැදගත්ම දේ 10 hours battery life එකක් සහ ෆෝන් එක චාර්ජ් කරගන්නත් අපිට මේ ගිම්බල් එකෙන් හැකි වෙනවා. වැඩි කතා නැතුව එහෙනම් මේ බොක්ස් එකේ ඉන්ක්ලූඩ් වෙන මොනවද කියලා අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. ඉතින් අන්බොක්ස් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට පොඩි බොක්ස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මේ පවුච් එක ඇතුලේ අපිට අපේ ගිම්බල් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට paper works and documents ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ බොක්ස් එක ඇතුලේ. අපි බොක්ස් එක මේ විදිහට පැත්තකින් තියාගෙන මේ ස්මෝල් බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. මේ බොක්ස් එකෙන් අපිට චාර්ජින් කේබල් එක, and magnetic phone clamp එක අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට අපිට මේකේ paper works and instruction ටික බලා ගන්න පුළුවන්. මෙන්න මේ ස්ටෝරේජ් පෝච් එකෙන් අපි අපේ ගිම්බල් එක මොන වගේද කියලා එළියට නම් බලමු. මේක ෆික්ස් කරගන්න විදිය ගැන කතා කරොත් අපි මෙන්න මේ විදිහට මැග්නටික් ෆෝන් ක්ලැම්ප් එක අරගෙන අපේ මොබයිල් එකට මේක ෆික්ස් කරගන්න ඕනේ. ඒක ෆික්ස් කරගද්දි හොඳට මතක තියාගන්න මේක අපි සෙන්ටර් වෙන්න ෆික්ස් කරගන්න ඕනේ. ඔයා මෙන්න මේ DJI ලගේ ඇප් එක, DJI Mimo app එකත් එද්දි ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. මේක සෙටප් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට DJI ලගේ ගිම්බල් එක දිග අරගෙන මේක ඔන් කරගන්න පුළුවන්. ඇත්තටම මේක කලින් ගිම්බල්ස් වලට වැඩිය ඉක්මනින් ෆ්ලිප් කරගන්න පුළුවන්. DJI ලා මේක මෙන්ෂන් කරලා තියෙනවා එයාලගේ DJI Osmo 7 එකේ. ඊට පස්සේ ඔයාට මේ විදිහට මැග්නටික් ෆෝන් ක්ලැම්ප් එක ගිම්බල් එකට ඇටැච් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි DJI Osmo 7 එක ඔන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාට මේක Bluetooth through DJI Mimo app එකෙන් කනෙක්ට් කරගන්න පුළුවන්. ඇත්තටම හරිම ස්මූත්, ඒ වගේම හරිම කම්ෆර්ටබල් ග්‍රිප් එකක්. කලින් වර්ෂන්ස් වලට වැඩිය මේක ගොඩක් ලේසි කියලා මට හිතෙනවා. ඉතින් දැන් ටයිම් එකක් නැති හින්දා අපේ වීඩියෝ එක තවත් දික් වෙන හින්දා මම මේක මෙතනින් ඉවර කරන්නම්. ගිම්බල් එකෙන් ගත්ත ෂෝට් ක්ලිප් එකක් මං අන්තිමට ඔයාලට බලන්න දාන්නම්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Fue lo que dijiste tú, no era amor.